අපි මූලික අරමුණ වුණේ ගැටුම්පතකුත් ඉදිරියට ගෙනියන්න. අපිට සාතික දුන්නා ජනවාරි මාසේ ඒ ගැටුම්පත පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරනවා කියලා. ඒක අනුව තමයි 2019 ජනවාරි 11 වෙනිදා ආගමතුමා ඒ යෝජනාවලිය දෙවන ඉන්ටරිම් රිපෝට් හැටියට පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරේ. ඒ යෝජනාවලියේ තියෙන්නේ කරුණු තුනක්. විධායක ජනාධිපති ධුරය අවශ්‍යකරන එක. දෙවනුව දෙමළ ජාතික ප්‍රශ්නයට විසඳීම. තුන්වන මැතිවරණ ක්‍රමය සංශෝධනය. මේක ඉදිරිපත් කරාට පස්සේ අපිට කිව්වා දැන් ආණ්ඩුවට 3-2 බහුතරයක් ඕනේ කියලා. මේ රැස්වීමක් තිබුණා කොහොමද මේක ඉදිරියට ගෙනියන්නේ කියලා. 4 කමිටුවකුත් පත් කරා. මේ යෝජනා කරා බලයේ බෙදීම ක්‍රමය කොහොමද අපි ඉදිරියට ගෙනියන්න පුළුවන් කියලා. ඒක ඉදිරියට ගියේ නැහැ. වරින් වරට අපි ජනපත්මත් එක්ක මේ ගැන සාකච්ඡා කළා. එකවරට ජනතුමා මට කිව්වා එතුමාගේ කාලය ඉවර වෙන්න ඉස්සෙල්ලා එක්වත් කරගන්න ඕනේ. ඒක මම ජනතාවට දුන් පොරොන්දුවක් කියලා. AVP ඉදිරිපත් කරපු 20 වෙන සංශෝධනය පාර්ලිමේන්තුවේ ඕඩර් බුක් එකේ තියෙනවා. ඒක ඕන වෙලාවට ඒක මූව් කරන්න පුළුවන්. පාර්ලිමේන්තුවේ ඉන්නේ අය 90% වගේ විධායක ධුරය අවශ්‍ය කරන්න ඕනේ කියන පදනමේ ඉන්නේ. ඒ නිසා ඒ කරන්න ඒකට විරුද්ධව කවුරු ඡන්ද දුන්නොත් ඒගොල්ලන් ජනතා බලාගෙන. හැබැයි JVP කිව්වේ කැබිනට් මණ්ඩලය මේකට සහය දෙනවා කියලා ලිඛිතව අපිට දැනුම් දුන්නා නම් අපි ලෑස්ති මේක මූව් කරන්න. ඒක මම ජනාධිපතිතුමාට කිව්වා. අගමැතිතුමාටත් කිව්වා. ඉන්න අනතුරුව තමයි මේ කැබිනට් රැස්වීම පිටුවේ මට නිදහසක් දුන්නා. මේක ගැන ඉදිරියට ක්‍රියා කරලා කොමාරි විධායක ධුරය අවශ්‍ය කරන්න ක්‍රියාවලිය කරන්න කියලා. ඒ බලයත් එක්ක තමයි මම මේ ක්‍රියාවලිය කරේ. අපේ ස්ථාවරය නම් අවුරුදු 25කට වැඩි කාලේ ජනවරම දී තියෙනවා. අපේ ස්ථාවරය තාමත් මේක අවශ්‍ය වෙන්න ඕනේ. නමුත් මේක නෙමේ වෙලාව කියලා කියන අයට මගේ අභියෝගය තමයි. එහෙමනම් ජනාධිපති මැතිවරණයට පස්සේ ඒක කරනවා කියලා සාධික දෙනවා නම් ඒකට ඇඩ්වාන්ස් දෙනවා වගේ දැන් පාර්ලිමේන්තුවේ මේක සම්මත කරගන්න. ජනතාවට ඒ සාධිකය දෙන්න අපි ෆස්ට් ස්ටෙප් එක ගත්තා. අනිත් ඒ පස්සේ ගන්නම් කියලා. ඒකවත් කරන්න බැරි නම් සැකයක් මතුවෙනවා. ඇත්තටම ඕගොල්ලන්ගේ ප්‍රතිපත්ති ඒකමද කියලා වෙලාව නැහැ කියලා කවුරුත් කිව්වොත් පාර්ලිමේන්තුවේ සම්මත කරන්නට වෙලාව තියෙනවා. ඒක තමයි ජනතාවට දෙන සාධිකය.